හායි කවි ෆැෂන් වලින් ඔන්න ඔයාලට කිව්වා වගේම ඊයේ දීපු අප්ඩේට් එක වගේම ඔන්න මම කිව්වා වගේ අලුත් ගවුම් අප්ඩේට් එක අරගෙන ආවා. ඒ කියන්නේ මම කිව්වනේ හොඳ ගවුමක කලර්ස් ටික අප්ඩේට් එක ආවොත් ගෙනල්ලා පෙන්නන්නම් කියලා. ඉතින් ඔන්න මේ ගවුම ඒක තව පාට එන්න තියෙනවා. ඉතින් ඔයාලට අයිඩියා එකක් ගන්න තමයි මම මේ ඇඳලා දැම්මේ. මේක ඇවිල්ලා ඔයාලට ගන්න පුළුවන් අපේ ස්ටෝර් එකෙන්. මේක කෙට්ටු මහත ඕන කෙනෙක් අඳින්න පුළුවන්. මොකද ස්මෝක් එකක් එන නිසා. දැන් ඔයාලට කැමරාව පොඩ්ඩක් සූම් කරලා මේ ඒරියා එක පෙන්නන්න. මේ මේ ඒරියා එකෙත් එන ස්මෝක් එකක්. ඉතින් මේ හොඳට ඇදෙනවා. එතකොට මේ මගේ බැක් පැත්ත පේනවද ඔයාලට? ඒකත් ස්මෝක් එකක්. ඉතින් හොඳට ඇදෙනවා. ඉතින් ඔයාලට අපහසුවකින් තොරව මේ ගවුම අඳින්න පුළුවන්. කිසිම අපහසුතාවයක් නැහැ. හිර වෙන ගතිය ඒව මේව නෑ. අර ඇඳහම බාබි ඩෝල් කෙනෙක් වගේ තමයි ඉතින්. මහත වුණත් බාබියෙක් වගේ ඉතින් මේ ගවුමට මේ දැන් වැඩි කතා එපා. ඉතින් ඒකේ පාට කීපයකින් තියෙනවා. ඔන්න ඔයාලට ගන්න පුළුවන්. අන්තිම දවස් ටික අවුරුද්ද රැඳුමක් ගන්න බැරි වුණා නම් ඔයාලටයි මේ චාන්ස් එක. අවුරුද්ද රැඳුමක් ගන්න බලාගෙන හිටියා නම් ඔයාලටයි මේ චාන්ස් එක. මේ ලස්සන ගවුම්. මේවා හරි ලස්සන පාටවල්. මේ වගේ ගවුම් පාටවල් එන්නෙත් නැහැ, කොහෙන්වත් ගන්නත් නැහැ. අන්කොමන් ඩිසයින්ස් මේවා නේ. රෙදිත් කල් පවතින රෙදි ගත්තට පාඩුවක් නෑ. ඔයගොල්ලන්ට අරගත්තත් මහ ගන්නත් බෑ මේ ගානට දෙන ගානට. මෙච්චර හොඳ රෙදි වලින් මහලා දෙනකොට ගන්න. හෝල්සේල් අපි දෙන්නේ මේක ගන්න කවුරුත් දන්නවා 1200යි. රිටේල් යනවා නම් 1700යි ඩෙලිවරි චාර්ජ් එන්නේ නැහැ. ඉතින් මේ වගේ හොඳ ස්මෝක් එකකින් තමයි මහලා තියෙන්නේ. හොඳ ක්වොලිටි නිමාවකින් තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ ගවුම. දැන් එහෙම ගත්තහම මේ වගේ චූටි කෙට්ටු කෙනෙක් එකකින් ඉඳන් හොඳ මහත කෙනෙක් වෙනකන් අඳින්න පුළුවන්. මොකද මේ ස්මෝක් එක මෙහෙම ඇදෙනවා ළමයි. මේක මේ මෙහෙම ඇදෙනවා. එතකොට ඔයාලා හිතන්න එපා දැන් මේක ඇඳහම මේ පිට ඇඩ්ජස්ට් වෙන්නේ නැහැ කියලා. නෑ, මෙතන හොඳ ඉලාස්ටියක් දාලා පිට වුණා හොඳ කවර් වෙන විදියට ෆුල් කවර් වෙන විදියට තමයි මහලා තියෙන්නේ. ඉතින් මේ ගවුම් පාට ඔන්න තියෙනවා ඔයාලට 1යි 2යි 3යි 4යි 5යි. ඉතින් ඔන්න 9 වෙනිදා වෙනකන් විතරයි ඔඩර්ස් ගන්න පුළුවන්. එන්න ඇවිල්ලා ගන්න අය ඉන්නවා නම් එහෙම ඇවිල්ලා ගන්න පුළුවන් අපේ ගෙදර තියෙනවා. මේකෙන් ගවුම් ඔන්න ඔයාලට පාට ඩිසයින්ස් කීපයකින් ඔන්න මම වීඩියෝ එක ගෙනාවා. ඉතින් ඒකත් ඔක 1200යි වගේම මේකත් ඔක 1200යි. ඔයාලට ඔෆර්ස් ප්‍රයිස් ගන්න ඕන නම් දැනගන්න ඕන නම් ඒ කියන්නේ දැන් ඔයාලා හිතන්න එපා අනේ මම මේක 1200 දෙන්නේ මේකෙන් පහක් ගන්න ඕන කියලා නැහැ නෑ. ඔයාලට පුළුවන් අපේ ස්ටෝර් එකේ තියෙන අනිත් ටියුලට් එකක්, එතකොට කෆ්ටාන් ෆ්‍රොක් එකක්, නයිටි එකක්, ඒ වගේ දේවල් ටිකක් බලලා මිලදී ගන්න. ඉතින් මේ ඒවත් එක්ක තොග මිල අපේ තොග මිල වැටෙනවා. කෑලි පහක් හෝ පහෙන් උඩ ගන්න ඕනේ. මේ තියෙන අපේ කෆ්ටාන් ඔයාලට මං හැම වීඩියෝ එකකම අප්ඩේට් එක දෙනවා. ඉතින් අප්ඩේට් එක දුන්න ගමන් අතන මං මේ අලුතෙන් ආව බඩු ටික එහෙම මෙතන මේ අඩු කරලා තියෙන්නේ. එන යන අය දන්නවා මගේ කොහොමද බඩු තිබ්බ ප්‍රමාණවල් කොහොමද කොතනද තියෙන්නේ එහෙම කියලා. දැන් මේ අලුතෙන් ආව ගමන් ඔයාලට කලර්ස් ටික ආයේ පෙන්නන්න ගත්තේ මේවා. මේ සෙනම් හිස් අතන මම වෙනදට වීඩියෝ ගන්න තැන විතර කලර්ස් ටික හිස් වෙලා තියෙන්නේ. ඉතින් ආව ගමන් මේ දැම්මේ ඉක්මන් කරන්න, ඉක්මන් කරන්න. අවුරුදු වුණාට අවුරුදු හින්දා දැන් නැවතුණත් ඕඩර් එක 11 වෙනකොට ඒගොල්ලෝ කුරියර් එක නවත්තනවානේ. ඒ වුණාට ආයි 16 ඉඳන් පටන් ගන්නවා ඩෙලිවරි කරන්න. ඉතින් ඔයාලට ඔඩර්ස් අරගෙන තියාගන්න දාගන්න රිටර්න් කරන්න එපා. අනිවාර්යෙන් 16 වෙනිදා පහුවෙලා හරි ඕඩර් එක එනවා. අවුරුද්දට තෑගි දෙන්න. අවුරුදු පහුවෙලා වුණත් අවුරුද්දට තෑගි දෙන්න උනත් ඔයාලට මේවා අරගන්න පුළුවන්. මොකද ඉතින් මේ අවුරුද්දටම අඳින්න ඕන කියලා නෑනේ කට්ටියට නෑ. නිකන් එනකොට අත්තම්මට අඳින්න දෙන්න මේ වගේ ගවුමක්. ඇත්තටම කොච්චර වටිනවද ඔය වගේ අත්තම්මා වුණත් හරි සතුටු වෙයි. මේ වගේ ලස්සන ගවුමක් මිනිබිරි ගෙනත් දෙනකොට ලේලි නැන්දම්මට දෙන්න. එතකොට නැන්දම්මා ලේලිට දෙන්න. එතකොට අම්මා දුවට දෙන්න, දුව අම්මට දෙන්න. එහෙම ලස්සන මේ ගවුම් වලින් අරන් දෙන්න. වැඩි මිලක් එන්නේ නෑනේ මේවා පමුණුවේ අපි විකුණන්නේ 600යි, 650යි, 550යි අතර තොග මිල යන්නේත් පමුණුවේ අපේ. ඉතින් මේ ඔයාලට මෙච්චර මේ අඩුවට හෝල්සේල් අපි දෙනකොට 450ට දෙන්නේ අපි මේවා. 450ට තොග මිල දෙනකොට ඔයගොල්ලන්ට මේක ගන්න බැරි නම් ඇති වැඩකුත් නෑ. බස්ට් එක ළමයි 40ත් 42ත් අතර තමයි අඩුම එන්නේ. උස අඟල් 40ත් 42ත් අතර තමයි මේ ගවුම එන්නේ. කෆ්ටාන් එක මේක නම් චුට්ටක් ලොකුයිද මන්දා. පේන්න නම් එහෙම. ඒ වුණාට 40 42ත් අතර කියලා ඔයගොල්ලෝ නෝට් කරගන්න. මම මේ පෙන්නන හැම කලර් එකකින්ම ඔයාලට ගන්න පුළුවන්. තොග 450යි රිටේල් ගන්නවා නම් 500යි. අපි රිටේල් කරන්නේ නැහැ. මොකද රිටේල් කරාම ඔයගොල්ලන්ට ගවුම වටිනාකමට වඩා ඩෙලිවරි චාර්ජ් එකයි ඔක්කොමත් එක්ක බලනකොට ගවුම වටින්නේ නැතුව යන නිසා. ඒක එතකොට ගොඩක් අය රිටර්න් කරනවා ප්‍රයිස් පස්සේ බලලා. ඒ හින්දා රිටේල් ගන්න බලාපොරොත්තු වෙන්න එපා. ඔහොම කෑලි පහක් හෝ පහෙන් උඩ ගන්න බලාපොරොත්තු වෙනවා නම් විතරක් අපේ WhatsApp message එකට මැසේජ් එකක් දාන්න ඉක්මන් කරන්න. නංගි මට මේ කෆ්ටාන් එකකින් මේ වීඩියෝ එකේ පෙන්නන පාටවල් ටික කටින් හරි කියලා කොහොම හරි කියලා දාන්න. ඉක්මනට දාන එක්කෙනාට ඉක්මනට ඕඩර් එකක් ගන්න පුළුවන්. මොකද මේ කෝල් ගන්න බලාගෙන හිටියොත් ඕඩර්ස් දාගන්න වෙන්නේ නෑ. අන්තිම දවස් දෙක හින්දා. ඒ කියන්නේ කුරියර් එකෙන් 11 වෙනිදා වෙනකොට නවත්තනවානේ. ඉතින් ඉක්මනට ඕඩර් එක ගෙන්න ගන්න ඕන නම් මැසේජ් එකක් දාන්න බිස්නස් කරන්න හරි කොහොම හරි නෑ ගම් වල යන අය නෑ කොට ඔයගොල්ලන්ට පෙන්නන්න හරි නෑ දෑ ගෙදරට එනකොට ගෙන්න ගන්න පුළුවන්. මොකද අවුරුදු 14 වෙනිදා ඉවරයි. කුරියර් එක අපි පටන් ගන්නවා 16 වෙනිදා ඉඳන්. ඉතින් ඔයාලට ඩෙලිවරි වෙනවා. ඉතින් අනිවාර්යෙන් අරගන්න. මේ විදිහට අපි කෆ්ටාන් මං ගවුම් කලර්ස් තියෙන ඔක්කොම වගේ පෙන්නුවා. කිහිපයක් වගේ තමයි පෙන්නන්න බැරි වුණේ.. ඔයාලට නිකන් අති පිටින් අරන් පෙන්නන්නකෝ. අදින්න බෑ. ඔක්කොම මේ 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 වගේ කලර්ස් වලින් තියෙනවා. ලස්සන ලස්සන පාටවල් අවුරුද්ද පාරක්. කෑලි 100,000 වුණත් අපෙන් ගන්න පුළුවන්. එච්චරට අපි වහනවා. ඔන්න ඉතින් අපේ කෆ්තාන් ස්ටොක් එක පෙන්නුවා. නයිටි නම් මට පෙන්වන්න විදියක් නෑ. පෙන්නුවොත් මොකද ඔයගොල්ලෝ නයිටි ඕඩර්ස් දානවා. මට එච්චර නයිටි ස්ටොක් එකක් නෑ ලොකුවට දැන් මේ වෙලාවේ. නයිටි වුණාට තියෙනවා. මේ මෙන්න මේ ගවුම් ගන්න පුළුවන්. මේවා වුණත් ඇඳහම හරි ලස්සනයි. මට නිතරම හැම වීඩියෝ එකේම ඇඳලා ඇඳලා පෙන්වන්න බැහැ. ඇඳහම මහත නැහැ. හරි ලස්සනයි. මේ 1200ට ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ හිතන්න එපා මේ මගෙන් ගවුම් ගත්ත අය දන්නවා කොහොමද මං ගවුම් වල මිල දුන්නේ කියලා. මේ කොහොමද කියලා මේ ඕන ඕන අයට ඒ කියන්නේ මේ පටිය දැන් මෙහෙම තිබ්බට ඇඩ්ජස්ට් කරගන්න ඕන ළමයි මේ. මේක අර බකල් එකෙන් ඇඩ්ජස්ට් කරගත්තාම හරි ලස්සනයි. මේක ඔයාලා හිතන්න බඩ පේන නැති කියන මේ ස්මෝක් එක කියන බඩ පේන්නේ මෙහෙට වුණොත්. බඩ පේන්නේ එහෙම වුණොත්. මේක මේ ස්මෝක් කෑල්ල තියෙන්නේ මේ ඔයාලගේ පපුව කොටසට විතරයි. ඉතින් පපුව කොටසෙන් පහළට ගවුම වැඩ කෙරෙන්න තියෙන්නේ. එතකොට ඔයාලට මේ ගවුම බඩ පේන්නේ, ඇඟ හැඩ පේන්නේ නැති ඒව නැහැ. ඇඟ ලස්සනට පේනවා. එහෙම කැතක් නෑ ඔයාලට ඕවර් කෝට් එකක්. ඕවර් කෝට් එකක් වුණත් දාලා මේක අඳින්න පුළුවන්. ඔයාලට යටින් ටී-ෂර්ට් එකක් ඇඳලා හරි අඳින්න පුළුවන්. එච්චරට ලස්සනයි. හොඳ ගවුම් වර්ගයක් මේක. ඔයගොල්ලන්ට තොග හා සිල්ලර විදිහට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕන නම් ඉක්මන් කරන්න. මට මේකෙන් එච්චරයි මේකෙන් එච්චරයි කියලා මැසේජ් එකක් දාලා ඉක්මනට ගෙන්න ගන්න. නැත්නම් ඇවිල්ලා ගන්න පුළුවන්. වත්තේ ගෙදර අපේ ගෙදරට. අන්තිම දවස් ටික ළමයි. නේ? පාට 1 2 3 4 5. මම පාට පහකින් තියෙනවා මේ ගවුම දැන් ස්ටොක් වෙලා තව ස්ටොක් වෙන්න තියෙනවා. ඒවා අවුරුද්දෙන් පස්සේ මම ඔයාලට ගෙනත් දෙන්නම්. දැනට මේ තියෙන ඒවායින් ඔයාලට ගන්න පුළුවන්. තමන්ගේ ලේලිට දෙන්න ලස්සන ගවුමක් නැත්නම් මේ ඔයා බලන්නේ ඒක නැත්නම් කෙනෙක් නම් දැන් ලේලි ෆැෂන් කරනවට කැමති නම් අන්න ඔයාලට චාන්ස් එකක්. මේ බලන්න මේක ඇඳහම කොච්චර ලස්සනද කියලා හොඳේ. කොහෙන්වත් පේන්නේ නැහැනේ. ඉතින් මේ කොච්චර ලස්සනද? අපේ කලින් ගවුම් ස්ටොක් එක හිතුවටත් වඩා ස්පීඩ් එකෙන් සේල් වුණා. ඉතින් මේ ඉක්මන් කරන්න ඊට පස්සේ ගත්තේ නැහැ කියලා දුක් වෙන්න එපා. නේ? මාර ලස්සනයි. මේ ගවුම් එකක්වත් ඔයාලට කැත ඒවා දෙන්නේ නෑ අපි. අපේ ස්ටෝර් එකෙන් ඉක්මන් කරන්න WhatsApp number එක තියෙනවා 070 374 25 54. කෝච්චිය වගේ කතා කරන්නේ වීඩියෝ එක දිග ගැස්සෙන නිසා අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලලා අනිවාර්යෙන් අපේ ස්ටෝර් එකට ඇවිල්ලා ඕඩර් එකක් දාන්න. අද රෑ මං අප්ලෝඩ් කරනවා. හෙට දිනේ මට එක දිගට මැසේජ් දාලා ඕඩර් කරගන්න. ඔයගොල්ලන්ට ඕඩර් එක දානකොට කෆ්ටාන් ෆ්‍රොක් කීයද? කෆ්ටාන් ෆ්‍රොක් පහක් නම් මට අක්කේ බතික් එකෙන් කෆ්ටාන් පහයි මේ මේ පාටවල්, අලියා එකෙන් මෙච්චරයි, මේකෙන් මේ මේ පාටවල් වීඩියෝ එකේ පෙන්වනවනේ. ස්ක්‍රීන්ෂොට් එකක් එක්ක හරි දාන්න මේ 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 ගානවල් කියලා. ඔයාලට ගවුම් 15 නම් ඕනේ ගවුම් 15යි මෙච්චරයි මෙච්චරයි කියලා දාන්න. මං ඒතර මුළු බිල දාලා ඔයාගේ නම, ලිපිනය, දුරකථන අංක දෙකක් සහ දිස්ත්‍රික්කය දාන්න. ඒතර අනිවාර්යෙන් ඕඩර් එක එනවා. ඔයාලගේ ඕඩර් එක කරලා තියෙන ප්‍රමාණය අනුව. ඒතකොට අපේ මේ වෙනකොට දිග තනි පාට කලිසම් නෑ එකක්වත් ඉල්ලන්න එපා ඒ හින්දා. මල් කලිසම් පොඩ්ඩක් තියෙනවා. කියුලට් එක මීඩියම් ලාජ් 2XL තියෙනවා. කෆ්ටාන් ෆ්‍රොක් ටික ගන්න පුළුවන්. මේ හොඳ ගවුම් ටික ගන්න පුළුවන්. නයිටි ටිකක් ගන්න පුළුවන්. ඔයාලට නයිටි තොග දෙන්නේ 400යි, කෆ්ටාන් තොග දෙන්නේ 450යි. කියුලට් තියෙනවා මීඩියම් එක 230යි, ලාජ් එක 260යි, 2XL එක 310යි. පරණ වීඩියෝස් වල තියෙන කලර්ස් ඩිසයින්ස් බලන්න එපා. මේ වීඩියෝ එකේ අප්ඩේට් එකේ දෙන ඒවා විතරක් බලලා ඔයගොල්ලෝ මේකෙන් බලලා ඕඩර් එකක් දාන්න. ඔයාලට මීඩියම් කියුලට් පහයි නම් මීඩියම් කියුලට් පහයි, නයිටි පහයි ඔහොම කියලා තොග බිල දාන්න. මං මුළු මුදල හොයලා මෙච්චරයි කියලා දානවා. ඉතින් මේ ඕඩර් එකක් ඉක්මනට දාන්න. දැන් ඔයාලට මේ ගවුම නම් ඕනේ. අක්කේ අලුතෙන් පෙන්නපු මෙන්න මේ ගවුම කියලා ෆොටෝ එකක් දාන්න. ඒ කියන්නේ මම මේකට කියන්නේ ට්‍රෙන්ඩින් බෝඩර් එකේ ගවුම කියලා. හරිද? මොකද මේක මේ ට්‍රෙන්ඩින් බෝඩර් එකේ ඩිසයින් එකට මහපු ගවුමමයි. ඉතින් මේ මේකෙන් ඔයාලට ගන්න පුළුවන්. හරි ලස්සනයි මේක. මේ පාට පහකින් පෙන්නුවා. ඔන්න ඉක්මන් කරන්න තොග ගන්න හරි රිටේල් ගන්න හරි කෆ්ටාන් ගවුම් හතරයි මේකයි ගත්තොත් ඒකත් ඒත් තොග මිලට තමයි වැටෙන්නේ. ඩෙලිවරි ඇඩ් වෙනවා. බර අනුව තමයි ඩෙලිවරි ඇඩ් වෙන්නේ. කූඹි ඩෙලිවරි හරහා එන්නේ. ඉක්මන් කරන්න. ඔයාලට ඕන ටික දාලා මැසේජ් එකක් දාන්න. අනිවාර්යෙන් ඕඩර් එක එනවා. කෝල් ගන්න ඒවා මේ දවස්වල කතා කරන්න එපා. මොකද වෙලා යන්නේ ඔයාලටමයි ඕඩර් එක දාගන්න. ඒ නිසා ඉක්මනට මැසේජ් එකක් දාලා එන්න අපේ WhatsApp එකට. එහෙනම් මම දැනට යනවා. ඔයාලට සුබ නව වසරක් වේවා. අපේ ඉතින් ඔන්න අවුරුද්දේ අන්තිම වීඩියෝ එක. සාමය සතුට පිරි කිහිරියෙන් පැණියෙන් උතුරන සුබම සුබ සිංහල දෙමළ අලුත් අවුරුද්දක් වේවා කියලා ඔයාලට හදවතින්ම සුබ පතනවා. එහෙනම් අපි සමුගන්නවා. මේ ඔයගොල්ලන්ගේ ආදරණීය කවි ෆැෂන් එකේ අයිතිකාරී කවි. එහෙනම් මං යනවා. ආයෙ නම් වීඩියෝ ගේන්නේ අවුරුද්දෙන් පස්සේ තමයි එහෙනම්. දැන් නම් ආයෙ ගේන අප්ඩේට් එකක් නෑ. මේක බලලා ඉක්මනට ඔඩ එකක් දාන්න ඒ හින්දා. බයි..